ගාන්න සැරසෙන්නේ අපිටද කොල්ල වාලා දෙන්නේ බර දාලා ටොක්ක කොළුව අත ගාලා. ගේමින් ලක්කියා. යෝ බොයිස්, මොකද වෙන්නේ? බෝඩ් මොකද වෙන්නේ? You guys chilling? Chilling නම් මෙච්චරයි. අද ගේමුද මේ ලස්සන ID ටිකක්. ටිකක් කිව්වට මේ මට මතක ටික ගේන්නේ හදිස්සියෙන් ගේන්නේ. මේ ගිල්ඩ් එකේ ලීඩර්. ටික ගණන් ගන්න එපා, මේ වීඩියෝ එක දාද්දි මතක් වුණා පොඩ්ඩක් ගිල්ඩ් එකේ ලීඩර් ලයික් එකක් දාලා එන්න. ඒකයි ආවේ. මොකද්ද මේ ඔයාලා දාන කමෙන්ට් එකෙන් ලයික් එකෙන් තමා මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න පුළුවන් වෙන්නේ. පුළුවන් තරම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මට බැනලා හරි කමක් නෑ කමෙන්ට් එකක් දාපන් බං. මං බයින්නේ නෑ. බැනපන් මට ආයේ මොකද? මට බයින්න බෑ මට වැඩක් නෑ. මේ පළවෙනි ID එක. හරිද? V batch ඈ. V batch සෙල්ලම් කරන්න එපා. V batch කෙලින්ම. ලෝකේ පළවෙනි ID එක. Free Fire පළවෙනි ID එක ඔය. හරිද? මං බලා ගන්න ඈ. පේනවනේ බූයා පාස් CC8 එකම එක බූයා පාස් එක මිස් වෙලා තියෙනවා. ඈ එලයිට් පාස් එක. එකම එක එලයිට් පාස් එක මිස් වෙලා තියෙන්නේ. සකුරා ඉඳන් දාලා තියෙන්නේ. පේනවනේ. නැති මගුලක් නෑ. රෑන්කුත් ගහනවා සුපිරියටම පේනවනේ. ඔය අහන්න දෙයක් නෑ. සුපිරියක්ම තමයි ඇකවුන්ට් එක නම්. වෙපන් පැත්තෙන්ද, ඉතින් හෙඩ්ෂොට් රේට්ද ඕන දෙයක් තියෙනවා. බලන්න ඉන්නකෝ. ඉස්සරහට යද්දින් බලාගන්න. ඔන්න ඔක තමයි ප්‍රශ්නේ. ඔය රික් කෙන එක තමයි ප්‍රශ්නේ. වීඩියෝ එකක් කරන්න ආවම රික් එනවා. අපි යන් දෙවෙනි ID එක බලන්න. මේ සවුන්ඩ් පොඩ්ඩක් මේ පස්සට ගිහිල්ලා වගේ ඇති. මොකද මේ වීඩියෝ එක කරලා තමයි පස්සේ තමයි මේ රෙකෝඩින් දාන්නේ. වීඩියෝ අවුල් ගන්න එපා. කොහොම හරි ලයික් එකක් දාලා බැනලා හරි කමෙන්ට් එකක් දාපන් බං. උඹලා දාන කමෙන්ට් එකෙන් තමයි මම මේ වීඩියෝ එක බලන්න තව කෙනෙක්ට පුළුවන් වෙන්නේ. ඔවුන් අනිත් එක. මූ ප්ලේ කරන්නේ නැත්තේ පීස් එක බං. මුට ප්ලේ කරන්න දුන්නා නම් ඔය ඇකවුන්ට් එක මට දීපන්. මං ප්ලේ කරනකො ලස්සනට. එලයිට් බැච් 55 55මයි. මොකක් හරි මුට පහේ සීන් එකක් ඇති. ලෙවලුත් 55. අනේ මං දන්නේ නෑ ඔය මං ඈ. මැච් එකක් ගහලත් නෑ කාලෙකින් 13 days ago කියලා නම් තියෙනවා. තේරුමක් නෑ. ඇකවුන්ට් එක සුපිරි. තේරුමක් නෑ මිනිහා නම් ඒ වුණාට. ප්ලේ කරන්නේ නෑනේ බං. වැඩක් නෑ බං. ඔව් අපිට දුන්නා නම් හදිස්සියේ කොල්ලෙට දුන්නා නම් ප්ලේ කරනවනේ ලස්සනට. ඔයාලම කියපන්. ඔය ඔන්න ඔක තමයි ප්‍රශ්නේ. දැන් වෙන සර්වර් වල ඒවත් මතක් වෙනවනේ ID. හදිස්සියටනේ වීඩියෝ එක කරන්න හිතන්න එපා. මේ පොඩ්ඩක් අවුල් ගියා අද. චුට්ටක් චුට්ටක් දන්නේ නැද්ද? කෙලවිලා තියෙන්නේ. නෑ ඊළඟ ID එක බලහංකො ඉතින්. එලයිට් බැජ් එකයි. මූත් ප්ලේ කරා නම් මේ වෙද්දින් බලහංකො. ආයෙ ඉතින් ලයිව් කරනවත් ඉතින් මූ මේ වෙද්දින් ප්ලේ කරා නම්. වැඩක් නෑ බං. වැඩක්ම නෑ. මූ කොටු කර පිස්සේ. හීරෙන් පැනපු වවුලෙක්ද කොහෙද මූ? මූ නම් තේරුමක් නෑ. මේ මෙහෙම ඇකවුන්ට් බලන්න තේරුමක් නෑ. ලයිට් එකයි දෙකයි මැච් ගහලා තියෙන්නේ. ඒ අස්සේ මේ රික් වෙනවා. විශාල කරදරයක් වුණානේ මේක. ඒ ID review එක කරගන්න දෙන්නෙම නැති වෙයි වගේ. මේ සෙන්සිටිව් වෙම ඕන කට්ටිය මේ මොකද්ද කමෙන්ට් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. WhatsApp number එක මැසේජ් එකක් දාලා සෙන්සිටිව් කියලා ගන්න ෆ්‍රී ඈ. සල්ලි එපා. නිකන් කරන්නේ. ඔන්න අනිත් එක. ඔන්න තව ප්‍රශ්න. ඕකෙත් එලයිට් බැජ් ටික විතරයි ඈ. ප්ලේ කරලවත් නෑ. හොඳ කිට් එක තුනක් තියෙනවා. පෙන්නන්නේ නෑ ඩවුන්ලෝඩ් නෑ. ඉතින් ඔක්කොම ඩවුන්ලෝඩ් කරන්න මමත් සුල්තාන් නෙවෙයිනේ. මමත් බොට් ප්ලේයර් කෙනෙක්.